මෙන්න මේ වීඩියෝ එක අපිට හම්බ වෙන්නේ TikTok එකෙන්. මේ වීඩියෝ එකේ පේන්න තියෙන්නේ යාළුවෝ දෙන්නෙක් සෙල්ලම් කරන ගමන් ඉන්නවා. මේ යාළුවෝ දෙන්න මෙන්න මේ වීඩියෝ එක කරන්නේ එයාලගේ TikTok account එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න හිතාගෙන. ඒත් මෙන්න මේ යාළුවෝ දෙන්නගේ සෙල්ලම වැඩි වෙලා සෙල්ලමක් වෙන්නේ නම් නැහැ. ඔයාලත් ගිහිල්ලා මෙන්න මේ වීඩියෝ එක බලන්නකෝ. Oh. What the hell? Oh my Turned God. the light on. Sorry. What the heck? Something fell, right? Yeah, it was sitting right here. Was it? And it just fell off? Okay. Fell? No, That's feel a this. Flew off. There's no way It was this here? fell. Feel how heavy this I is. don't know. Yes, Oh, it wow. was sitting right here. Did you touch that? No, she didn't touch it. I don't know. That's, I don't know. Maybe it was like. Wait. Was that already Why is that? moving? What the heck? හරි, මෙන්න මෙතන රූම් එකේ එල්ලලා තියෙන මෙන්න මේ ලයිට් එක එක පාරටම චලනය වෙන්න පටන් ගන්නවා. ඒත් එක්කම මෙන්න මේ උඩ තිබ්බ කබඩ් එකක දොරක් ඉතාමත් වේගෙන් එළියට ඇරෙනවා. මෙන්න මේ දේවල් වලට කලබල වුණු මේ යාළුවෝ දෙන්නා මෙන්න මේ කාමරෙන් ඉක්මනට එළියට දුවගෙන යනවා. ඇත්තටම එදා මෙන්න මේ යාළුවෝ දෙන්නට මොකක් හරි අඳුරු වස්තුවකට මුහුණ දෙන්න වුණාද? නැත්තං මේ වෙන දේවල් සාමාන්‍ය දේවල්ද? ඔයාලගේ අදහසත් දැනගන්න යටින් කමෙන්ට් එකක් දාන්න.